2019 වසර ලෝකයේ සංචාරකයන්ට සංචාරයට සුදුසු රටක් විදිහට ලංකාව නම් කරලා තිනවා. එහෙනම් ලංකාව මුළු ලෝකෙම්ම මුහුදට කුණු දාලා ලෝකෙම්ම පස්වැනිය බවට පත් වෙලා තියෙනවා. ඒ වගේම 2019 වසර ලෝකයේ වැඩිම ප්‍රතිශතයක් ස්වේච්ඡාසේවකයන් ඉන්න රට හැටියටත් ලංකාව නම් කරලා තිනවා. අපි කැලෑවල් වලට කුණු දානවා. පාරවල් ලයිනෙ කුණු දානවා. ගඟේ මුහුදේ ඕන තැනක කුණු දාලා යනවා. මීතොට මුල්ලේ කුණු කන්දක් හැදුවා. මුතුරාජවැල කුණු වලින් පිරෙව්වා. දැන් පුත්තලමෙත් ආරුවක් කාලවර කුණු කන්දක් හැදෙමින් පවතිනවා. ගිය අවුරුද්දේ පෙබරවාරි 4 වෙනිදා නැෂනල් ගාබේජ් ක්ලීන් අප් ඩේ ප්‍රොජෙක්ට් එක හරහා තැන් 650ක ස්වේච්ඡාසේවකයන් 18000ක් එක්ක කසල ටොන් 140ක් ලංකා භූමියම අපි සුද්ධ කරා. ගිය අවුරුද්දේ තැන් 650ක් නම් ඇයි අපිට මේ අවුරුද්දේ තැන් 2000ක් සුද්ධ කරන්න බැරි? පෙබරවාරි 4 වෙනිදාට ජාතික නිදහස් දවසේ ලංකාවට දෙන්න තියෙන උතුම්ම තෑග්ග තමයි ඒක ලස්සන කරන එක. ලංකාව පුරා ඉන්න ඒ ස්වේච්ඡාසේවකයන් ඒ ස්වේච්ඡා සේනාව භාවිතා කරලා අපි මූලිකත්වය ගන්නවා මේ ලංකාවම සුද්ධ කරන්න. ඕගොල්ලෝ කැමති නම් අපේ නිකසල ලංකා ජාතික සංග්‍රාමයක එකතු වෙන්න ඔබේ ගම ඔබේ පාසල ඔබේ වැඩ කරන ස්ථානය ළඟම තියෙන කැලයක් ළඟම තියෙන කන්දක් ඕනම තැනක් සුද්ධ කරන්න කැමති නම් මේ සංග්‍රාමයක එකතු වෙන්න කැමති නම් අපිට අදම අමතන්න මේ යටින් තියෙන ටෙලිෆෝන් නම්බරයට. එතකොට අපි ඔබ ඒ ජාතික කාර්යය සමග එකතු කරගන්නම්. ඔබ සැමට ජය වේවා.